ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ අරාබි ක්‍රමයට ෆිෂ් ග්‍රිල් කරන විදියක් තමයි. රට ඉන්දියා ආධාරයෙන් ඒක පරයනම ක්‍රමයක් තමයි අරාබි කට්ටියගේ ගොඩක් අවුරුදු 60කට වඩා පරණ රෙසිපි එකක් තමයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට හදලා රස බලන්න. ලංකාවටත් පුළුවන් මේ ක්‍රමය අනුගමනය කරන්න. අපි බලමු මේ ග්‍රිල් ෆිෂ් එක අරාබි ක්‍රමයට කොහොමද හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් මාලිඩි සිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ පුංචි මාළු වර්ගය තමයි මම අද ග්‍රිල් කරගන්නේ. ඉතින් ඔයාලට මේක අඟුරු වල වුණත් පුච්ච ගන්න පුළුවන් දැලක් තියලා. ඉතින් මේක රටින්දි ආලේප කරලා තමයි පුච්ච ගන්න. ඉතින් හරිම විශේෂයි. මම හිතන්නේ අපේ ලංකාවේ අයට අලුත්ම අත්දැකීමක් මේ විදියට මාළු හදාගන්න එක. සාමාන්‍යයෙන් මේක අඟුරු ගොඩේ හිට උඩින් දැලක් තියලා ඒ විදියට තමයි මේක බාබිකියුබ් දානවා වගේ හදාගන්නේ. මම මේක හදාගත්තේ අද අවන් එකේ. ඉතින් ඉස්සරලාම අපි පිටත හොඳින් සෝදන්න ඕන. ඒකේ ස්මෙල් එක යන්න හොඳින් සෝදලා ඊට පස්සේ අපි ඇතුලේ තියෙන අපද්‍රව්‍ය අයින් කරලා කරමල අයින් කරන්න ඕන. ඒ විදිහට තමයි මෙතන සෝදලා පිරිසිදු කරගෙන තියෙන්නේ. මෙතන වරල් එහෙම නැතිනම් කොරල අයින් කරලා නැහැ. ඒ විදිහට තමයි මේක හදාගන්නේ. ඊට පස්සේ මම මේකට ලුණු සහ කහ එකතු කරලා හොඳින් මේක කලවම් කරගන්නවා. ඊට පස්සේ මැරිනේට් වෙන්න මම මේක පැය 6ක් විතර ෆ්‍රිජ් එකේ තියා ගන්නවා. ෆ්‍රිජ් එකේ තියලා පැය 6කට පස්සේ තමයි රට ඉඳි මේකට ආලේප කරලා ග්‍රිල් කරගන්නේ. ඉතින් රට ඉඳි ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඒක ඉස්සරලාම වතුර දාලා තියන්න ඕන පැයක් දෙකක් විතර. එතකොට අපිට පහසුවෙන්ම සෝස් එක ඒකේ හදාගන්න පුළුවන්. අපි සෝස් එකක් වගේ එකෙන් හදාගෙන තමයි මේකට උඩින් ආලේප කරන්න අවශ්‍ය වෙන්නේ. දැන් මේ තියෙන්නේ පැය 6කට පස්සේ. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට රටින්දි ඉස්සල්ලාම ඕනනම් මේකේ ෂීට් එක අයින් කරලා ඔයගොල්ලන්ට සෝස් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයට තමයි මම හදාගත්තේ. සම්පූර්ණයෙන්ම රටින්දි වලට වතුර එකතු කරලා පැය දෙකක් විතර පෙඟෙන්න තියලා ඊට පස්සේ මේ විදියට මේකේ තියෙන ෂීට් එක අයින් කර ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් ටිකක් ලොකු සිදුරු සහිත එකකින් පෙරලා වුණත් අරගන්න. ඊට පස්සේ මම ඒකට කලවන් 3-5 කුඩු ටිකක් එකතු කර ගන්නවා තේ හැන්දක් විතර. ලුණු අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මාළු වලට ලුණු කහ අත ගාලා තියෙන නිසා ලුණු ගානට රසයට මැරිනේට් වෙලා තියෙන්නේ. දැන් මේක අපි මේ මාළු වල හොඳින් ආලේප කර ගන්නවා. ඊට පස්සේ තමයි අපි මේක තැටියකට තියලා oven එකේ මේක රෝස්ට් කරගන්නේ. අඟුරු වලට දැලක් තියලා ගන්න එක තමයි ගොඩක්ම රස නියම ක්‍රමය. ඉස්සර කාලේ මේ රටේ මේ කුවේට් එකේ මේගොල්ලෝ කාලා තියෙන්නේ මේක තමයි. ඉතින් මේ විදියට මාළු ඒගොල්ලෝ අල්ලගෙන කාලා ඔටු කිරි බීලා එහෙම තමයි ඒගොල්ලෝගේ පරණ අය කියන්නේ. ඉතින් ඒ ක්‍රමේ තමයි මේ තියෙන්නේ. දැන් මේක ගොඩක් අය භාවිතා කරනවා අඩුයි. විශේෂම අවස්ථාවක විතරක් ඒගොල්ලෝ මේ වගේ සීත කාලෙට මේක හදාගෙන කනවා. මම ඔයාලට පෙන්නන්න ඉඳ තමයි මේ ටිකක් හදන්නේ. ඉතින් මේක කන්න වෙන්නේ මට තමයි. ඊට පස්සේ මම මේ විදියට බේකින් තැටියකට මේ ඔක්කොම මේ විදියට එකතු කරගෙන බේක් කරගන්නවා. සාමාන්‍ය අපිට පැයක් විතර මේක බේක් කරගන්න පුළුවන්. අඩු සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 125ට වගේ ඔයාලට පුළුවන් මේක බේක් කරගන්න. ටිකක් මේක කළු පාට වෙන්නම බේක් කරගන්න ඕන. එතකොට අපි මේක කනකොට මේකේ සාමාන්‍යයෙන් මේ උඩ කවරේ පිටින්ම අයින් වෙනවා. ඊට පස්සේ මේකේ තියෙන මාංශ විතරයි අරගන්නේ කැමට. කටු ටික අයින් කරලා එහෙම තමයි කන්නේ. ඒක නිසා තමයි මේකේ කොරපොතු වරල් අයින් කරන්නේ නැතුව මේ මාළු හදන්නේ. ඒ පරණ ක්‍රමයට තමයි මම ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඊට පස්සේ මම මේකට අල ටිකකුත් බේක් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් සුදු බත් එක්කලා උනත් මේක හදාගන්න. පරිප්පු ටිකක් එහෙම උයාගත්තම කන්න පුළුවන්. හරිම රසයි. අරාබි මාළු වලට සැමච් කියලා තමයි කියන්නේ. සැමච් මස්රි කියලා තමයි මේකට කියන්නේ.
මේක ඉන්නේ පැයකට පස්සේ හදාගෙන ඉවරයි. ඉතින් මම හිතනවා ඔයාලටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.